ඉතින් ඔයාගෙත් මෙන්න මේ වගේ අතේ චුටි චුටි ගෙඩි ඇවිල්ලා තියෙනවද? මට පර්සනලි ඒ වගේ ඒවා ආවා. ඉතින් මම ඊට පස්සේ කරේ ඔක්කොම නවත්තලා මේ TikTok එකෙන් ඉගෙන ගත්ත ට්‍රික් එක try කරා. ඇත්තටම මේ TikTok එකෙන් මම ඉගෙන ගන්න දේවල් ගොඩයි. මං ඒකෙන් බලලා try කරන ඒවා ගොඩක් තියෙනවා. ඒවා හරියන ඒවා තියෙනවා. ඉතින් මං හිතුවා මේකත් ඒ වගේ මට හරි ගිය හින්දා ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරගන්නවා කියලා. ඉතින් මං මොනවාද යූස් කරන්නේ? මං ඩෙටෝල් සබන් කැටේ ඒකෙන් ඇඟ හෝදලා මං ලූෆර් එකක් පාවිච්චි කරන, මං ගාව එක එක ලූෆර්ස් තියෙනවා. ඉතින් මං ඒක ලූෆර් එක පාවිච්චි කරලා ඊට පස්සේ තමයි මං මගේ Dove body wash එකෙන් හෝදන්නේ. ඉතින් ජිම් ගිහිල්ලා වර්ක්අවුට් කරපු දවසට දාඩිය දාන දවසට මං දාඩිය දානවා නම් අනිවාර්යෙන් මගේ ඔය රූටීන් එක තමයි යන්නේ. ඩෙටෝල් සබන් කැටෙන් මුලින්ම හෝදලා ඊට පස්සේ බොඩි වොෂ් එකෙන් අනිවාර්යෙන් හෝදනවා. ඉතින් ඔයා try කරලා බලන්න වගේ චූටි චූටි ගෙඩි තියෙනවා නම් අනිවාර්යෙන් ඉවන් යනවා. මොකද ඒක හරියට මට වැඩ කරා. ඉතින් මං ඇත්තටම දැන් බොඩි කෙයාර් හරියට කරනවා. මං ඒක හරියට සීරියස් අරන් කරනවා. ඉතින් එහෙම කරද්දි තමයි තේරෙන්නේ ඇත්තටම මං බොඩි එකට කෙයාර් කරලා නෑනේ කියලා මෙච්චර කල්. ඉතින් එහෙම කරනකොට ඔයාලට රිසල්ට්ස් තියෙනවා නැත්තේ නැහැ. ඉතින් මේ පර්සනලි මට මේව වැඩ කරා. ඒක මං ඔයාලත් එක්ක ෂෙයා කරන්නේ. ඉතින් මං තව මේ TikTok එකෙන් දැකපු ප්‍රොඩක්ට්ස් වගයක් ඕඩර් කරලා තියෙන. ඉතින් මං ඒවත් ඉස්සරහ try කරාම ඒවා වැඩ කරාම ඔයගොල්ලන්ට කියන්නම්. ඉතින් ඇත්තටම ඩෙටෝල් සෝප් එකයි මේ බොඩි වොෂ් එකයි හොඳටම සාර්ථකයි. මට හොඳටම වැඩ කරා. චුටි චුටි අත්වල තියෙන ගෙඩි වලට ඔයා ඒක try කරලා බලන්න..